හායි කොහොමද ඔයාලට? අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ මම චිකන් කිරට හැදුවා. බත් කන්න හිතන් තමයි මුලින් හිතාගෙන හිටියේ. පස්සේ ඒක පාන් කන්න වෙනස් වුණා. එහෙනම් අපි බලමු මම කොහොමද චිකන් ටික හදාගත්තේ කියලා. ඉස්සෙල්ලාම මම චිකන් ටික හොඳට හොදගත්තා. ඊට පස්සේ ඒකට ආපහු දෙහි කහයි දාලා ආයෙ පාරක් හොඳට හොදගෙන ඒකටම ආපහු ගම්මිරිසුයි ලුණුයි කහයි දාලා චුට්ටක් පැත්තකින් තියලා තිබ්බා. ඊට පස්සේ සුදු ලූණු, තක්කාලි, කරපිංචා, ලූණු, ඉඟුරු හොඳට හොදලා සුද්ද කරලා පොඩි පොඩි කෑලි වලට කපා ගත්තා. ඊට පස්සේ චිකන් ටික උයා ගන්න ඇති වෙන්න හොඳ කිපුරු භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් දාලා තෙල් ටික රත් වුණාන් පස්සේ කරපිංච දාගත්තා. ටික වෙලක් ගියාන් පස්සේ ඉඟුරුයි සුදු ලූණුයි දාලා සුවඳ එනකම් බැඳෙන්න තියලා ඊට පස්සේ ලූණු දාලා හොඳට ලූණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්නවා. ඊට පස්සේ ඒකට කුරුඳු කෑල්ලකුත් දාලා 3-5 තේ හැඳි 2ක් විතර දාලා ටිකක් වෙලා බැදුනහන් පස්සේ මම ඒකට තක්කාලි ටික දැම්මා. ඊට පස්සේ ටිකක් වෙලා තියලා අපේ පැත්තකින් තිබ්බ චිකන් ටික දාලා හොඳට කලවම් කරගත්තා. ඊට පස්සේ එහෙමම වහලා චුට්ටක් හොඳට බැදිලා තැම්බෙන්න තිබ්බා. ඊට පස්සේ ඒක ටික වෙලාවකට පස්සේ ගොරක කෑල්ලක් දාලා ආපහු හොඳින් කලවම් කරා. ඊට ටික වෙලාවකට පස්සේ පොල් කිරි දෙවෙනි කිර දාලා චුට්ටක් වෙලා මම ඒක ආයි උයා ගන්නවා. ඒක හොඳට නටාගෙන එනකොට ඊට පස්සේ අපේ හොඳ මිටි කිරි ටික දාලා ආයි හොඳට රත් කරලා ඒ වෙලාවේ ඔයගොල්ලෝ ලුණු බලන්න ලුණු ඇතිද කියලා බලලා ලුණු මදි නම් දාගන්න. ඔයාලගේ සෑර කොහොමද කියලා බලලා දාගන්න. මම පස්සේ ආයි නයි මිරිස් කරලා කැට් කළා. මාත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙ හම්බ වෙනකම් පරිස්සමින් ඉන්න.